හලෝ ගයිස්, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා ඩිවෝෂන් වෙතින් අරන් එන අලුත්ම වීඩියෝ එකකට. ඔයාලට මතකද මම මීට ටික දවසකට කලින් වීඩියෝ එකක් දැම්මා Bybit card එකක් ෆ්‍රී ගෙන්න ගන්න විදිය. ඉතින් කිව්වා වගේම මේ විදියට Bybit card එකක් මට ගෙදරට ඇවිල්ලා තිබුණා. එහෙනම් අපි වැඩි විස්තර වීඩියෝ එකට ගිහින් බලමු. ඔන්න ඔයාලට මම කලින් වීඩියෝ එකේ කිව්ව විදිහටම මට දවස් 15ක් වගේ ඇතුළත පෝස්ට් ඔෆිස් එක හරහා මේ Bybit card එක ඇවිත් තිබුණා. ඉතින් අපි බලමු මේ කාඩ් එකත් එක්ක හම්බුනේ මොනවද කියලා. මේක මට ඇවිත් තිබුණේ සිංගප්පූ වලින්. මම මේ විදිහට කවර් එක ගලවලා කාඩ් එක එළියට ගන්නවා. මේ විදිහට ලස්සන කවර් එක දාලා තමයි අපිට කාඩ් එක හම්බ වෙන්නේ. මෙතන ලස්සනට Bybit logo එක ප්‍රින්ට් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට සුදු පාටින් Bybit debit card එක අපිට බලා ගන්න පුළුවන්. මේක වීසා කාඩ් එකක් විදිහට තමයි එන්නේ. කාඩ් එකේ පිටිපස්සේ කාඩ් නම්බර් එක තියෙනවා. ඒ වගේම අපේ නම මෙතන ප්‍රින්ට් කරලා එවලා තියෙනවා. මම කාඩ් එක ඇප්ලයි කරනකොට ඔයාලට කිව්වා මතකද මෙතනට නම දාගන්න කියලා. අන්න ඒ දාපු නම තමයි මෙතනට ප්‍රින්ට් වෙලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපට හම්බ වුණ කාඩ් එකේ විස්තරේ. ඔයා කැමති කට්ටිය මේ කාඩ් එක ඕඩර් කරගන්න. මේක ඇප්ලයි කරන විදිය මං කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.